හෙලෝ ගයිස්, ඉතින් ඔයගොල්ලන්ට අදත් මම ගෙනාවේ GTA 5 එකේ ආතල්ම වීඩියෝ එකක්. ඉතින් අපි ගේම් එකට ගිහිල්ලාම කතා කරගමු. වැඩි ඉතින් කියන්න දෙයක් නෑ. අපි ඉතින් ගේම් එකට ගිහිල්ලා කතා කරගෙන ගහමු. මේ පට්ට ආතල් ගේම් එක GTA 5 කියන්නේ. ඉතින් අපි දැන් ගේම් එකට මෙතන මං තියාගත්තා කලින් ගැම්මක් තමයි. ඉතින් ගයිස් අපි ගේම් එකට ගියා. අපි ඉතින් හැමදාමත් වගේ ෆ්‍රැන්ක්ලින් අයියා තමයි ඉන්නේ. සද්දේ ඇහෙන්නේ නෑ. මම එදා අඩු කරා ගයිස්. අපි බලමු සද්දේ නොටිෆිකේෂන්ස් ඉන්න පොඩ්ඩක් බලන්න ගයිස්. ඔඩියෝ හරි අඩු කරලම තියෙන, අපි ඒක වැඩි කරගමු. හරි දැන් ඇහෙන්න ඕනි ගයිස්. හරි එහෙනම් ගයිස් අපි ගැම්මටම දැන් ලැග් වෙනවද, ලැග් වෙනවද නෑ නේ ගයිස්. එහෙම අවුලක් නෑ නේ, ලැග් සීන් එහෙම නම් නෑ නේ ගයිස්. ලැග් වෙනවා නම් මම ආයෙත් මුලින් ඉඳන් වීඩියෝ එක කරන්න ඕනේ. ඇයි මේ මූ නැමිලා ඉන්නේ? ඉන්න බලන්න. අපි ලැග් එක යනකම් පොඩ්ඩක් ඔහොම ඉන්න. ඔය පාර නම් ලැග් එක ගියානේ. ඉතින් ගයිස් ඔයගොල්ලෝ මම මේ මගේ කාර් එකත් පෙන්නන්න. මං කාර් එක හදලා තියෙන මොඩිෆයි කරලා තියෙන සුපිරියටම ආයේ චුට්ටක් ලැග් වෙයි, ඒක ගණන් ගන්න එපා. මගේ එච්චර ලොකු PC එකක් නෙමෙයි, මේකේ චූටි එකක්. චූටි එකක් කියන්නේ සාමාන්‍ය. මං PC එක රික්වයර්මන්ට් දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. අවුලක් නෑ නේ ගයිස්. එහෙම උම්මට අහුඩු ගේම් එක ගහලා එයිද කියලා බය තියෙනවා. එහෙම ලොකු PC එකක් නෙමෙයි මගේ එක. ටිකක් පොඩි අපි අද මේ පට්ට ආතල් එකක් ගන්න යන්නේ. ඉන්න පොඩ්ඩක් ගයිස් ලැග් වෙනවා පොඩ්ඩක්. අපි එක්ක ග්‍රැෆික් ටික අඩු කරනවා. මේ තියෙන මිෂන් එක මේ චූටි චූටි මිෂන් Baby, තියෙනවා. what are you doing? The neighbors are gonna see this. You're මොකද always බං at case that එක? fucking golf course. අප්පට උඩු මූණා මේ පණ නැතිලා ඇවිල්ලා. That's it. Walk away like you always do. Hey, you. Listen, can you give me a ride? My wife's gone crazy. I'll throw some dollars your way. All right, man, I gotta find some wheels first, dog. Okay, I'll wait here and take a good long look at my life strewn all over the front yard. මේ මගේ කන කැඩෙන්න කෑ ගහනවා බං. Thanks, man. Just let me grab my favorite iron. She's not getting that. මොනවද? What a mess. Really great wardrobe out for all to see. Whatever. Can't deal with it right now. මං කතා කරන්නේ ඇහෙනවද ගයිස් හොඳට? අවුලක් නෑනේ. මූත් එනවා. යකෝ මාර රෙද්දක් එනවා. Can you drop me off at the golf club in Richmond? At least I know I'll be welcome there. ඔඩේ වදි. You just gonna leave? Guys අපි මොකක් හරි එකක් අඩු කරන්න වෙනවා නැත්තම් බෑ මේ මාර රෙද්ද ලැග් වෙනවා. උඹලට හරියට බලන්නත් බෑනේ. නැත්තම් මගේ මේ රීච් එක බහිනවා ගයිස්. අපි මේක Windows ball දාලා බලමු සමහරට ලැග් වෙන්නේ නැති වෙන්න ඉඩ තියෙනවා. Your shit all over the driveway? Yeah, I'm not giving her the satisfaction of cleaning that up. I'll go to the club, get a few drinks in me, and hope either her meds have kicked in or the gin is worn off by the time I get back. I appreciate you doing this, by the way. I know it's kind of a weird one. What's your name? බරපතල සයිස් එකේ ලැග්. Franklin, man. බරපතල සයිස් එකේ ලැග් එක යනවා guys. පොඩ්ඩක් ඉන්න. තප්පර දෙකක් දෙන්න මට. අපි ග්‍රැෆික්ස් පැත්තට ගිහිල්ලා මේක හදාගමු. හදාගෙන ආයෙත් අපි ගැම්මට වීඩියෝ එක කරමු. මේවා ඔෆ්. ඒවා මං කියන්නේ මෙච්චර එච්චර මං ලොකුවට හදලා නෑ මේකේ. ග්‍රැෆික්ස් පැත්තට ගියාම, ස්ට්‍රීමින් එකක් තියෙන ඒක ඔන් කරන්න ඕනේ ගයිස්. ඒක ඔන් කරොත් එහෙම තමයි අපිට ගහන්න පුළුවන් මේක හරියටම. ස්ට්‍රීම් කියලා තිබ්බා කොහෙද තිබ්බා ගයිස්. ටර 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 ටක් ගාලා අපි වෙරි හයි දාලානේ ගයිස්. අපි මේක අඩු කරමු. වෙරි හයි. ඒක අපි මෙන්න මේ ආකාරයෙන් හයි දාන්න. රීස්ටාර්ට් කරන්න නෑනේ. එහෙම වුණත් නෑ. Good to meet you. I'm Castro. මේ පාර අවුලක් නෑනේ guys. Oh, okay. What is that? Italian, පාර පොඩ්ඩක් වැරදුනා Spanish? Pure wasp, I'm afraid. My sister. Game sounds වැඩි. මේ ඔයගොල්ලන් මං කියන දේ ඇහෙන්නෙත් නෑ. අන්න එහෙම ප්‍රශ්නයක් තියෙනවා. ඔඩියෝ ඇති වැඩි. Sister's called Muffy, so I think Hi I got guys, off දැන් lightly. ඇහෙනවද? ගැම්මක් නේ. අනේ So මේ what was that all about? පාර වැරදෙනවා guys, එපාම Just the usual psycho female stuff. She thinks I've got another woman on the side. Guys, පොඩි අවුලක්. And do you? That's not the point. She doesn't know that I have one. පොඩි අවුලක්. Guy to guy now. I have Guys, a very strict code. Only on out-of-town trips, no real names, Guys, a dead trail. That's a gentleman's way, right? ගන්න එපා ඉතින් ඒවා. Maybe in the එහෙම last තමයි. century it was. Yeah. ඔව් ගණන් ගන්න එපා guys. I'm good ඔය like චුට්ටක් that. I don't want to embarrass her. ගණන් ගන්න And she එපා. goes and literally airs our dirty laundry in ලැග් front of වෙනවා all the guys. neighbors. අපිට ඒක I හදන්න mean, ඕන. show some මං ඒක class. හදාගෙන ඊළඟ වීඩියෝ දාන්න. එතකන් අපි මේක අදට ඔහොම චුට්ටක් ඔය So let me ගේමක් get this ගහමු. straight, dog. You pissed because she's accusing you of cheating when she doesn't know you've cheated, even though your ass have actually cheated. Lag වෙන හින්දා තමයි මෙච්චර වෙලා නැත්තම් Exactly. යනවා. It's like a lack of trust. මට බය She'd be එකපාරට accusing me game of එක it even ගහලා if I ගියොත් කියලා. ඒකයි hadn't. මෙච්චර I've never වෙන්නේ. done anything දැන් at that චුට්ටක් golf වේගෙන් club යන්න. except play golf. අපි මුන් And that's කියන the එක අහගෙන ඉමු God-honest guys truth, පොඩ්ඩක්. which is more than I can say about her spin class instructor. In fact, I wonder if her fat ass is admissible as evidence in court. Because if she's doing that much spinning, it should be like a bowling ball by now. Anyway, sorry. You don't need to hear this. Yeah, Ah, man. fuck it. Whatever. I think I got the general idea. You Vinewood people are හරි හරි crazy. Game එක ගහලා යන්න. Money doesn't buy you happiness. It just buys you a lot of therapy අවුලක් to නෑ. talk about why you're not happy. Thank God for golf. That's all I guys say. මේ ගේම් වුණත් You මේ play? වගේ චුට්ටක් බරපතල සයිස් එකේ ගේම් එකක් ගේනවා නම් අනිවාර්යෙන් චුට්ටක් වෙලා විනාඩි 10ක්වත් තියන්න ඕනේ. You know, they නැත්තම් still don't let lag women වෙනවා on the guys. course in Los Santos. It's a throwback to a ආ less ඒ මට පාර confusing time වැරදෙනවා මේ when map එක everyone බලන්නේ knew මං who they යන්නේ ආතල්ල were. කියන්නේ. I can't wait to get to the club. See the කෙලවෙනවා. guys, forget all about this. මේ වොයිස් සීන් එක තිබ්බනේ ඒක අපි අඩු කරමුකෝ. ඒ වොයිස් සීන් එක තමයි ඔච්චර ඔය කෑ ගහන්නේ උන් පිස්සෝ වගේ අප්පා. ෆැක්ස් කොම් වොලියුම් තියෙන වොයිස් සවුන්ඩ් එකක් තිබ්බේ නැද්ද මේ? මේක වෙන්න ඇතිනේ. මේ ගන්නට දාලා බලමු. ගයිස් දැන් හරිද? ඒ පාර හරිද ගයිස්? පාර නම් කෑ ගහන්නේ නෑ. If you just drop me off at the ආ, ඒ පාර entrance here, that'd be ඇහෙනවනේ. great. Thanks again. Hey, we should play golf sometime. Come by the club. I'm here most days. අප්පට 14000 දුන්නා කියන්කෝ. Thank you මචං. මං හිතුවේ නෑ සල්ලි හම්බෙයි කියලා. ආ මං ලොකු බය වෙලා ගියා මෙච්චර ගහලා ගේම් එක කෙල වෙලා ගියාද කියලා. දැන් අපි අර සීන් එක හදාමු. ඉන්න බලන්න දැන් ලැග් වෙන්නේ නැද්ද කියලා. දැන් ලැග් වෙන්නේ නෑ නේ ගයිස් වැඩි අවුලක් නෑ නේ. අපි මෙතන පොඩ්ඩක් ඉමුද? ලැග් එක හරියනකම්. ඔහොම ඉන්නකෝ චුට්ටක් ගයිස්. මේක අපි ඇක්සෙප්ට් කරලා පොඩ්ඩක් මේකේ මං ඔයාලට පෙන්නන්නම් මං වැඩියෙන්ම ගහලා තියෙන සීන්. මං වැඩියෙන්ම ගහලා තියෙන්නේ ගයිස් මයිකල් අයියාගෙන්. මේ මෙයාගෙන් නම් මං පැය, ආ නෑ මයිකල් අයියාගෙන් නෙවෙයි ගහලා තියෙන්නේ. මං ෆ්‍රැන්ක්ලින් අයියාගෙන් තමයි වැඩියෙන්ම ගහලා තියෙන්නේ. මයිකල් අයියාගෙන් පැය 15ක් ගහලා, ක්ලෙවර්ගෙන් පැය 10ක් ගහලා ගයිස් ඉතින් ගැම්මක් තමයි. අපි ඉතින් තව දෙයක් තියෙනවා. මං මේකේ සෙටින්ග්ස් නේ, ඔව් සෙටින්ග්ස් වලට ගිහිල්ලා මේකේ මං ගහලා තියෙන මිෂන්ස් මං හිතන්නේ එන ගොඩක් බ්‍රේක්ෆාස්ට්, ආ මිෂන්ස්. මේකේ මිෂන්ස් යන්න ඕනේ, මිෂන්ස් නෙමෙයි මේකට ඉන්නේ මගේ යාළුවනේ. අනේ කොහෙද ඒක තියෙන්නේ? ගේම් එකට යන්න ඕනේ. ගේම් එකේ මිෂන්ස් වලට ගියාම මේ තියෙන ගයිස් මගේ මිෂන්ස් මං ගහලා තිනවා. මං දැනට අරකින් බලන්න පුළුවන් නේ ඒවා. ස්ටාර්ස් වලට ගිහිල්ලා මෙන්න මේකෙන් ගියාම මිෂන්ස් ගහලා තියෙනවා 69න් 33ක්. චූටි චූටි මිෂන්ස් තියෙනවා. ඒවත් එක්ක තමයි මේ ඔක්කොම මං හිතන්නේ. ඒ කියන්නේ මේවත් එක්ක නෙමෙයි 69 මේ මෙතන දැන් 33ක් ගහලා තියෙන්නේ. අපිට තව තියෙනවා මේවා එහෙම ෆුල් කරන්න ඕනේ. අපි ගේම් එක ඉවර කරමුකෝ. හරි. මොනවද කරන්නේ? ගයිස් ඉතින් එහෙම තමයි බැක්ග්‍රවුන්ඩ් සවුන්ඩ් ඇහෙනවා. ඒවා ගණන් ගන්න එපා. අපි එහෙනම් හරිනේ දැන් ග්‍රැෆික් ලෝඩ් වෙලා ඇතිනේ. අපි දැන් ආය කියපු එකත් අමතක වුණා ගයිස්. මොකද්ද? අපි ගේම් එක ඉවර කරමු කොහොම හරි. මේ ගේම් එක ආතල් එකක් දෙන්න පුළුවන්. මම මේ මුලින් ඉඳන් නෙවෙයි ගේන්නේ ගේම් එක මගේ අතින් කලින් කාලයක් නැති වුණා. මේ වෛරස් එක, වෛරස් ගාඩ් එකකින් අල්ලවුවා ගේම් එකේ වෛරස් එකක්. ඊට පස්සේ ගේම් එක අවුරුද්දක් විතර ගහන්න බැරි වුණා. දැන් ගේමක් කොහොම හරි ගහලා මං ගේම් එක ඩවුන්ලෝඩ් කරගත්තා ගයිස්. දැන් කරන්ට බෑනේ මේක. හැමදාම GTA 5 ගහන්න නැති බෑ. ආස හිතෙනවා. ලැග් වෙන එක අඩු නෑ, අඩු වුණා හැබැයි නේ. වචනත් වැටුණා ගයිස්. ඒ අම්මට හුදු. තව චුට්ටෙන් වදිනවනේ ඉතින්. ලැග් වෙනවනේ ගයිස්. චුට්ටක් එහෙම ලොකුවට ලැග් වෙන්නේ නෑ නේ. එහෙම ලැග් වෙන්නේ නෑ නේ. මුන්ට යන්න. ගයිස් අපි ස්ටන්ට් පාරක් අල්ලමුද? මේක මං විනාඩි කොහොමත් 20ක් විතර දානවා. ගයිස් විනාඩි 20ක් දාලා අපි මේක නවත්තමු කොහොම හරි ගේමක් ගහමු. ගේමක් ගහමු මිෂන් එකක්වත් ගහන්න ඕනේ නැත්තම් ගයිස් කම්මැලිනේ. අපි ආයේ ෆ්‍රැන්ක්ලින් අයියා ගෙදර යන්කෝ. ගෙදර ගිහිල්ලා මං නම් මේ කාර් එක එහෙම නැති කරගන්නේ නෑ. මේක දැන් සේව් වුණ හින්දා සමහරට කාර් එක ආයේ එතනම තියෙන්නේ නෑ. ඌ මදර් ෆක්. ෆ්‍රැන්ක්ලින් අයියා ගෙදරට ලොකේෂන් දාගමුකෝ ගයිස්. අපි එක්ක මෙහෙම වැඩක් කරමුද ගයිස්? විනාඩි 20ක් දිග වෙන්නත් ඉඩ තියෙනවා මේකේ සමහරට බඩ්ඩක් තියෙන ඒගොල්ලන්ට පෙන්නන්න. අපි මෙන්න මෙහෙම කරමු. තැනක් තියෙනවා ගයිස්, එතනට යන්න ඕනේ. එතන පට්ට ලස්සන view එකක් තියෙන ගයිස්. ඇත්ත කියන්නේ පට්ටම, මේ පැත්තේ නෙවෙයි, සොරි වැරදුනා. තා මිනිස්සුන්ට තමයි වරදින්නේ ගයිස්. කොතනද තියෙන්නේ ලොකේෂන් එක? මෙන්න මෙහෙ තියෙන්නේ. අර උල්කා පාත වගේ සීන් එකක් තියෙනවා. ඒ හරිය තියෙනවා ගයිස් අමුතුම view එකක්. කොහෙද ඒක? ඒ නෑනේ ගයිස්. ඉන්න ගයිස් බලන්න. මේ තියෙන හරි හරි හම්බුණා ගයිස්. මේ නෑ නෑ ගයිස්, මේ එක්ක ඕනේ නෑ. ඒක පොඩ හොයාගෙන මම මැප් එක මේ ලොකු කරගන්න ඕන. ලොකු කරගන්න ඕන කියන්නේ මේ මම මැප් එක ගොඩක් ගිහින් නෑ තැන් වලට. අපි ඒවා හොයාගෙන යන්. මේකේ රහස් රහස් අద్භූත තැන් තියෙනවා. ඒ තැන් වලට අපි ගිහිල්ලා ආතල් එකක් දාමු. ඔන්ලයින් ගහන්න නම් බෑ ගයිස්, ක්‍රැක් එකක් ගත්තේ මම මේක. ඒ හින්දා අපි ගැම්මට මේක, මට හොඳේ මොකද්ද බං ඊ ලැග් එකක් කරනවා වගේ ඉන්න පොඩ්ඩක්. මේ ලැග් එක හැදෙනවා ගයිස්. දෙපාරක් තුන් පාරක් ඔය ස්ක්‍රීන් රෙකෝඩ් එක දැම්මහම රෙකෝඩ් කරාම ලැග් එක හැදෙනවා ටික කාලයක් යද්දි. බැක්ග්‍රවුන්ඩ් මියුසික් ඇහෙනවා නම් ගණන් ගන්න එපා කියලා මං කලිනුත් කිව්වා. ඒ හින්දා කට්ටිය කවුරුත් කමෙන්ට් දාන්න එපා. මේ බැක්ග්‍රවුන්ඩ් මියුසික් ඇහෙනවා කියලා කියන්න එපා. මේ පැත්තේ එහෙම හෙන ලස්සන ගයිස්. මේ කාර් එක දිහා විතරක් තියන් ලැග් වෙනවා දේ. මේ බරපතල ගේම් එකක් මේ GTA 5 කියන්නේ. මම ඒකනේ මෙච්චර මේ වේගෙන් යන්නේ නැත්තේ. නැත්තම් යනවා. මට මොකක් හරි මිෂන් එකක් ගහන්නත් ආසයි අප්පා. ඉන්න අපි කාට හරි කෝල් එකක් දාලා බලමු මිෂන් එකක්වත් එයිද කියලා. අපි මේ ෆ්ලින්ට් නෙමෙයි, ඩේව්ට දාලා බලමු. නෑ මෙයාට දාලා බලමු. මේ ෆ්‍රැන්ක්ලින් අයියාගේ අම්මනේ. නෙමෙයි නැන්දද කොහෙද නේ? මට අමතකයි. අඩෝ මේ මිනිහා ගියා ඊට වඩා හොඳට ලැග් වෙනවනේ. බලමු. This is the Center for the Arts and Feminine Sexual Energy and Feminine Sexual Arts on Forum Drive. Leave us a message or stop by. හරි කෝල් එක කට් කරා බං. අපි මොනවත් කිව්වේ නෑ. අපි ආතල් එකක්වත් ගමු පොලිසිය. එක්කෝ නෑ. පොලිසියෙන් ආතල් අරගෙන දැන් ෆ්‍රැන්ක්ලින් අයියාගේ දාගමු ගෙදරට මේක. ලොකේෂන් එක දාත්තා හරි. දැන් ගයිස් අපි ආයෙ ලැග් වුණා නම් ගණන් ගන්න එපා, ලැග් වෙනවා නම් ගණන් ගන්න එපා. එහෙම ලොකු ලැග් යන්නේ. ඕ මයි කාර් එකක් ඔව්. අඩේ ඌ මැරුණා බා. අඩේ එච්චර වේගෙන් මං ආවේ, මං එච්චර වේගෙන් ආවේ නෑ. ඌ මැරුණා බා. එච්චර වේගෙන් ආවේ නෑ අපි. උනනේ මැරුණා. ඉතින් ගයිස් අපි. මේ වීඩියෝ විනාඩි 20ක් විතර දාන බෑග්ග්‍රවුන්ඩ් මියුසික් ඇහෙනවා නම් ගණන් ගන්න එපා. මේ මට බය ගේම් එක ගහලා එයිද කියලා ගායිස්. තව ටිකක් දුරයි නේ ගායිස්. එන්න දුරක් තියෙනවා. හැබැයි ෆ්‍රැන්ක්ලින් අයියා ගෙදරට මෙතන ඉඳන් අපි ගිහිල්ලා බලමු. ඔයගොල්ලෝ මේ අනේ කොන ස්කිප් කරලා බලන්න, ඒක අවුලක් නෑ. Man, that's dumb luck right there. අම්මට හොටු වැදුනා. අම්මා මේ ලොකේෂන් හරි පැත්තට නේ මං. හරි ඔය දෙයියනේ දෙයියනේ. අම්මට සිරි එතන ඩ්‍රිෆ්ට් එකක් අල්ලව දැක්කද? Oh, oh my god, oh my god. Fuck. දැන් ෆ්‍රැන්ක්ලින් අයියා ගෙදරට ළඟයි නේ චුට්ටක්. මෙතන උඩ ගෙදරනේ. ටිකක් ඔන්න අම්මට හුදු මැරෙයි යකෝ. හැප්පෙන්න එපා මැරෙයි. මෙතනින් උඩ ගෙදරනේ. මේ ගෙදරනේ. රිවර්ස් එකක් අල්ලන්න අපි පාස්වර්ඩ් එක යූස් කරගමු ගායිස්. නෑ මොකද්ද? TURTLE. මේ අප්පට සිරි කොපිරයිට් වදිත් දන්නේ නෑ ගායිස්. මියුසික් එක යනවනේ කමන්න කොපිරයිට් වදින්නේ නැති සමහරට. අපි ගිහිල්ලා නිදාගෙන සේව් පාරක් දාන්න ඕනේ නෑ, ඕනේ නෑ. සේව් වෙන ඔටෝ. ලැග් වෙනවා, ලැග් වෙනවා. මේ කාර් එක නවත්තගමු ගායිස්. අපිට මේ මිෂන් එක ගහන්න බැහැ. Ride, homie. Hell. Are you kidding me? අපි අර තාත්තට දෙමු. Come on, come on. I went all pro in college. අඩේ අරුව වරින්ම මැරෙනවා. Move! අර කාර් එක ගනින් ඇවිල්ලා. පවුනේ. මම දුර යනවා. ඊට පස්සේ ඔය. හරි අපි උගෙන් ආතල් ගත්ත ඇති දැන් ගායිස්. පවුනේ ඌ වටයක්ම කරකිනවා. ගේම් එක ගහලා ගියොත් එහෙම කියන්න එපා මොනවත් ඈ. අම්මට. හරි හරි එහෙම තමයි අපි එලවන්නේ හොඳට. මේ ගේම් එක ගහද්දි වෙලා යනවා දැනෙන්නේ නෑ ගායිස්. ඔට්ටි. ඊ අර කාර් එක ගමු, අර කාර් එක ගමු. කාර් එක හිර වුණාද? සුපිරි එහෙනම්. අඩේ කාර් එක හිර වුණා ගායිස්. එච්චරටම හයියෙන් වැදුනද? කාර් එක මේ යන්නේ, මේ යන්නේ. අම්මට උ. My car, asshole! ඊ ආන් අරු යනවා එන වේගෙන්. බුදු අම්මා ඌ අල්ලන්න හම්බෙන්නේ නෑ. ඒ ඌගේ කාර් එක කොහොම හරි ගන්න ඕනේ. අම්මට කිරි ඌ යන යෑම. උගේ කාර් එක දුම්ම එකක් දැන් මං ඔය කාර් එකෙන් පැදලා දෙනවා. ඌ මැරෙන්නේ නෑනේ. හප්පලා හරි කොහොම හරි ඒක ගන්න. ක්ෂණික දුවන්න, ක්ෂණික දුවන්න. මට අහුඩු. කෝ අරු? මේකනේ. ඒ ඌගේ කාර් එක කොහොම හරි ගන්න ඕනේ. අඩේ පට්ට ලැග් වෙනවා. වී යකෝ අරු යන විදිය. ඕකේ ගිහිල්ලා මැරුණොත් නං ඉවරයි. අන්න ඔහොම වෙ야. ඒ අර යන්නේ, අර යන්නේ. ඊ ඌ අල්ලන්න අමාරුයි. පිස්සු හැදෙන ඌ අල්ලන්න ගියා. ඌ හප්පලා මරමු. කෝ ඌ කොහෙටද ගියේ? ඔතන ඉතින් හරි සඳ බැබලෙනවා. සුපිරි. ඌ ආයෙ හොයාගන්න නෑ. ඒ මේ ඌ කොහෙද? වැඩක් නෑ, වැඩක් නෑ, වැඩක් නෑ. යන් අර දැක්කනේ මං ඇවිල්ලා ඒක ලාවට දුන්න. හරි, මේකත් ඒ වගේද? ඒ මගේ අතේ මොනවත් නෑනේ, උන් ඇයි බය වෙන්නේ? ලැග් වෙනවා ගයිස්, මට පට්ට සයිස් එකේ ලැග් එකක් එනවා. Don't be no wise පොලිසිය ass. ඇවිත් එයිද? නෑනේ, අවුලක් නෑනේ. ලැග් වෙනවා නේ ගයිස්, මං හදාන්නම් ඒක. අපි වීඩියෝ තව ගෙනවා ඉස්සරහට එක එක ලස්සන ලස්සන තැන් ගේම් එකේ තව අමුතු අමුතු වාහන තියෙන තැන් ඒවා එහෙම ගේනවා. ඒ හින්දා දිගටම අපිත් එක්ක ඉන්න වෙනවා. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාන්න. ඉතින් එහෙම ඔය නිකන් තියෙන ලයික් බටන් එක ඔබන්න අවුලක් නෑ එහෙම ෂේප්. තාම මිෂන් එකක් ආවා ගයිස්. මේ පාරද? ඕනේ. වාහනයක් තියෙන. අඩෝ මිෂන් එකකට ගිහිල්ලා අපි. අර ඉස්සරහ යන ලොරිය මං හිතන්නේ. මේකද? මේක නේ ගයිස්, මේ ලොරිය. Go, go, get us out of here. Floor it. දැන් ඌ අල්ලන්න තියෙන්නේ නේ. අඩේ ඌත් යනවනේ යකෝ මේකට වඩා වෙන්නේ. ඈ හිතේ ඇති ගතේ නැති බස්. ඊසි බං මේවා. මට හොඳ. ඒ අරුවා යන යෑමට මං ඉවරයි යකෝ. ඊ මගේ පැත්ත සකබුම්බා. අරු කොහෙට හරි දැම්මොත් මට හොයාගන්නත් බෑ. ලිෆ්ට් එකක් තියෙනවා ගයිස්. ඈ? ඒ what the hell මචං, ඒ අර මිෂන් එක අතෑරලා දාපන්. මේ මේක ගනි. ලිෆ්ට් එක ඔබලා බෑ බං. හරි හරි ඌ ඉවරයි. ඌගේ කාර් එක මට දැන්. පලයන් බෑපන් බිමට. අඩෝ මේක ෆෑන් කියන ඒ කාර් එක මචං. අඩෝ ඌට සල්ලි තියෙනවා මචං ඈ. ඒ thank you මචං මේක මට තියන්. හැන්ඩල් සුපි. Thank you නෑ ගෙදරට දාගමු ලොකේෂන් එක. ඒ මේක සේව් කරගන්න. සේව් කරගත්තේ නැත්තම් කෙලවෙනවා, කෙලවෙනවා, කෙලවෙනවා. කො අඩෝ මේ ලොකේෂන් දාගන්න පිස්සු වැදෙනවා. මටත් පිස්සු බං ඒ කාර් එක දැක්කට පස්සේ. අපි යන් ගයිස් ඔහොම ලොකේෂන් එක දිගේම අම්මා මේක යද්දි ලැග් වෙනවා. ඔහොම මටම ලැග් එකක් කරනවා. පට්ට ලැග් එකක් කරනවා. උයි යන යෑම බලන්. ඒ මේ පේන් කියලා ගහන්නේ ටක් ගාලා ටක් ගාලා. පාස්වර්ඩ් යූස් කරගමු. P A I N K I L L E R. මැරේ යකෝ ඔහොම ගිහිල්ලා නැත්තම් සිරා කියන්නේ මැරෙනවා මේකේ එහෙම වැදුනොත් එහෙම. ශකලක බුම් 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 බුම්. කාර් එක තියෙද්දි දන්නේ එතනට යද්දි හැබැයි එහෙම ප්‍රශ්නයක් තියෙනවා. අඩෝ මේ උඩින් යන්න පුළුවන් බං. මේකේ ජීප් එකකුත් තියෙන උඩින් යන්න පුළුවන් ඕන දෙයක්. මචං මේ එතනට යද්දි කාර් එක නැති වෙන්න පුළුවන් ඈ. ඒක කියන්නේ හිමීට යමන්. අර මිෂන් එක කෙලවලා කියන්නේ. එහෙම ලොකු ලැග් එකක් නෑ නේ ගයිස්. ඔක පොඩ්ඩක් ගණන් ගන්න නැතුව බලන්න. කොහොමත් එහෙම තමයි හදන්න ඕනේ ගයිස්. ඔක හදාගෙන මං ආයෙත් වීඩියෝ දාන්නම්. ඒත් ලැග් වෙනවනේ ඉතින්. චූටි ලැග් එකක් ආයි ඒත් ඒවා ගණන් ගන්න එපා ගයිස්. එහෙම ඒවා අවුලක් නෑ. ඒවා බලන්න. ඒ කියන්නේ එහෙම ගණන් ගන්න නැතුව බලන්න. ඇයි දන්නව මටත් ඉතින්. කමක් නෑ, කමක් නෑ. ඉස්සරහ පාර වැටුණා. ඌ මැරුන්නේ නෑ. ඌ මගේ හතුරෙක් වුණා ගයිස්. අප්පට ඒ ගෑණි මැරුණා. ගෑණි සැකබුම් වුණා එතනම. ඉවරයි. සල්ලල්ලා වුණා. ඉතින් ගයිස් බැක්ග්‍රවුන්ඩ් සවුන්ඩ් ඇහෙනවා නම් ගණන් ගන්න එපා. මෙතනින් අපි මේ ෆ්‍රැන්ක්ලින් නෑ ගෙදරට දාලා වීඩියෝ එක ඉවර කරනවා. අඩේ අරු මැරුණා බං. අනේ මේ බග් තියෙනවා මං හිතන්නේ ගයිස් මේකේ. ආ ඌ මැරුණා බං. නේ ඌ මැරුණාද? ඌ මැරිලා යකෝ බලන්කෝ. කොච්චර වේගෙන් ඇවිල්ලා මං වැදුනද? වැදෙන්න ඇති මේක හයියයි ඉස්සරටම. ඕ වදින්න නම් එපා සහෝදරයා. බැක්ග්‍රවුන්ඩ් සවුන්ඩ් ඇහෙනවද කියන්න මම මේක මචං. සේව් කරගන්න. අපි මේක ෆ්‍රැන්ක්ලින් නෑ ගෙදරට දාලා ඊළඟ වීඩියෝ අපි මිෂන් එකක් හරි ගහමු ගයිස්. ආ මට දොර වහපන්. හරි දැන් අපි සේව් පාරක් දාමු. අනේ වට්ටන්න එපා. සේව් දාගන්නේ කොහෙන්ද? පල්ලෙහාන් තමයි මං හිතන්නේ සේව් දාගන්නේ. ඊළඟ එක මතක නෑ ගයිස්, ගොඩ කාලෙකින් ගේම් එකටත් ආවා. හරි ගයිස්, සේව් පාරක් දාගන්න ඕනි. සේව් දාගත්තේ නැත්තම් වැඩක් නෑනේ නේ. කාර් එකත් එක අපරාධ. අන්න ඒ හින්දා තමයි අපි සේව් කරගන්නේ. සේව්. Create new save, enter. හරි, ඇලර්ට් එකක් දාමු. ඇලාම් එක වැදුන අපි නැගිට්ටා. හරි ගැම්මක්. අපි මෙතන ඉතින් ගයිස් වීඩියෝ ඉවර කරනවා. බලන්න නෙවෙයි. ඔයගොල්ලෝ මා සබ්ස්ක්‍රයිබ් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, ආයෙ ලයික් කරන්න, බෙල් අයිකන් එකත් ඔබා ගන්න. කැමති නම් විතරයි. ඉතින් එහෙම අපි බලෙන් කරන්න කියන්නේ එහෙම තමයි. ඕන බලන්න ගයිස් ග්‍රැෆික්ස්. අවුලක් නෑ, මං අඩු කරලා තියෙන්නේ, අඩු කරලා කියන්නේ. එච්චර අඩු කරලා නෑ, වෙරි හයි ඔක්කොම දාලා. මං කිව්වනේ ඔයගොල්ලන්ට මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් මගේ PC එකේ රික්වයර්මන්ට්. ඔයගොල්ලන්ටත් මං කියන්නම් මේ කාර් ඒ කියන්නේ මේකත් දාගන්න. Out the car, පලයන් nigga. යන්න. උඹට මේ කාර් එක ආයේ හම්බෙන්නේ නෑ. දුවපන්. අඩෝ කිව්වා විතරයි, දිව්වා දැක්කනේ. මගේ කටට ඔක්කොම බයයි. අඩේ දැන් වඩි දෙයක් තියෙනවා. අඩේ අර මේක ඇදුනේ බං. අඩේ එහෙමත් වෙනවද? දැන් මම යකෝ, මම ඇතුළට දාලා පිස්සු හැදේ සඳ බබලේ. ඩෝ ගැම්මක් බං. ඕක ආයෙ අපි දැන් සේව් කරන්න බෑ නේ, පිස්සු හැදෙනවා බං. කමක් නෑ, ආයෙත් අපි සේව් කරලා ආයෙත් එමු. එතකොට ලස්සනයි. හරි මං. ආයෙ අපි සේව් එකක් දාගමු. ගැම්මක්. අඩේ තප්පර 32ක් තියෙනවා කියලා අර පේන්ට් කියලා ගහපු එක. Create new save. හරි. දැන් 10යි. ඉතින් ගයිස් අපි මෙතන ඉඳන් වීඩියෝ ඉවර කරමු. පැනලා එහෙම අපි මේ වීඩියෝ ඉවර කරමු. එහෙනම් ඔයගොල්ලෝ ඔක්කොටම බයි. අපි එහෙනම් වීඩියෝ එක ඉවර කරමු. එහෙනම් ගයිස් ඔන්න වීඩියෝ එක අදට ඉවරයි..